constant innovation, unparalleled education, groundbreaking global business education you'll find only at Oxford College of Business. That's because all we do, all we are, is business education. අද අලියුම දෙකට පමණ මෙම ගින්න හටගෙන තිබෙනවා. තීන්ත ඇතුළු ගොඩනැගිලි ද්‍රව්‍ය අලෙවි කරන වෙළඳ සැලක්වන එහි වහා ගිනි ඇවිලෙන සුළු ද්‍රව්‍ය රසක් ගබඩා කර තිබී ඇති බව සඳහන්. පසුව හිඟුරක්ගොඩ ගුවන් හමුදා කඳවුරේ බටහින්ගේ සහ ප්‍රදේශවාසීන්ගේද සහාය ඇතිව ගින්න පාලනය කර තිබෙනවා. ගින්නෙන් කිසිදු ජීවිත හානියක් සිදුව නොමැති අතර වෙළඳ සැලට දැඩි හානිය සිදුව තිබෙනවා. විශාල බඩු ප්‍රමාණයක් තියෙන හිඟුරක්ගොඩ නගරයේ බැහැරව තියෙන විශාලම වෙළඳසැලක් තමයි මේක. කෝටි ගානක බඩු මේකේ තියෙනවා. ගෑසින් ඒ වගේම ගින්නේ වන ගිනි ගන්නා සුළු ද්‍රව්‍ය තමයි ගොඩක් මේ වෙළඳසැලේ තියෙන්නේ. ඒ හින්දාම තමයි ඉක්මනට මේ ගින්නේ ඇවිල්ලා තියෙන්නේ.